දැන් සත්‍යවාදීව ජීවිතය ගැන හිතන කෙනෙකුට චතුරාර්ය සත්‍ය පිළිබඳව ඉගෙන ගැනීමක් අවශ්‍ය වෙනවද නැද්ද? දැන් ඉගෙන ගැනීමක් අවශ්‍ය වෙනවා. කලින් නිකන් ඔහේ විෂයක් නේද ඉගෙන ගන්න. චතුරාර්ය සත්‍ය කියලා විෂයක් ඉගෙන ගන්න. ඒ කියන්නේ මොකද්ද දන්නේ නැති මොනවද අර හොයාගන්න දෙයක් මොනවද දෙයක් ඉගෙන ගන්නවා. හැබැයි ජීවිතයේ ඇත්ත හොයන කෙනෙකුට මේක දැන් ඉගෙන ගන්න අවශ්‍යතාවයක් ගොඩනගෙනවා. තවදුරටත් මේක විස්තර විභාග කරලා ඉගෙන ගන්න. මෙන්න මේක තමයි චතුරාර්ය සත්‍ය ධර්මය බුදුරණවහන්සේ හත්තිපදෝම සූත්‍රයේදී පැහැදිලි කරනවා. සියලුම කුසල් ධර්මයන්ට මේ ආර්ය සත්‍ය ඇතුළත්. චතුරාර්ය සත්‍ය තුළ සියලුම කුසල් ධර්මයන් ඇතුළත්. ඒකෝ චතුරාර්ය සත්‍ය කියන කාරණාව යම් කිසි කෙනෙකුට හෙවීමක් එක්ක යොමු වෙනකොට සියලුම ධර්මයක අන්තර්ගතයි. ඇත්ත සත්‍ය ජීවිතය ඇත්ත හොයන්නේ. එතකොට අපි එහෙනම් බලමු මේක සමස්තයක් වශයෙන් ලෝකෙට පෙන්වපු විග්‍රහයක් තියෙනවා. සමස්තයක් වශයෙන් ඕනම කෙනෙකුට හිතන්න පෙන්වපු පැහැදිලි කිරීමක් තියෙනවා චතුරාර්ය සත්‍ය පිළිබඳව. ඒක තමයි සත්‍ය විභංග සූත්‍රයේ ලස්සනට සාරිපුත්තු ස්වාමීන් වහන්සේ පැහැදිලි කරනවා. ඊළඟට මහා සතිපට්ඨාන සූත්‍රයේ සත්‍යපබ්බේදී ඒත් බුදුරණවහන්සේ පැහැදිලි කරනවා. ඊළඟට ධම්මචක්ක සූත්‍රයේදී ආර්ය සත්‍ය හතර පිළිබඳ පැහැදිලි කරනවා. චතුරාර්ය සත්‍ය පිළිබඳ වෙනම සත්‍ය සංයුත්තයක්ම තියෙනවා සංයුත්තනිකායේ මහාවග්ගයේ. එතකොට මේ ඒ ඔක්කොම දැන් අවශ්‍ය වෙන්නේ කාටද? සත්‍යවාදීව හිතන කෙනාට. අනිච්චනාවා ඉගෙන ගන්න විෂයක් විතරයි. දැන් මම ඔබට ඒ ආර්ය සත්‍ය හොයන්න ඕනේ ක්‍රම මං ඇති කරා. මෙන්න මේ කරුණ නිසා තමයි ඉගෙන ගන්න ඕනේ ඇත්තේ කියලා. එතකොට මේකේ සමස්තයක් වශයෙන් සියලුම දෙනාට පොදුවේ විග්‍රහයක් පැහැදිලි කරනවා. ඔන්න චතුරාර්ය සත්‍ය කියන කාරණාව පැහැදිලි කරද්දී සත්‍යවිභංගයේදී පැහැදිලි කරනවා ඉපදීම දුක, ජාතිපි දුක්ඛ, ජරාව දුක, ලෙඩවීම දුක, වයසට යාම දුක, මරණීය දුක, ප්‍රියංග වෙන්වීම දුක, අප්‍රියන් එකතු වීම දුක, යමක් කැමති වෙනවා දේ දැන නොලැබීම දුක. හකුලවල කීවොත් මේ ජීවිතයේ කියන යෙදීමම පංච උපාදාන ස්කන්ධය කියන එකට මේකම දුක. එතකොට මේක අපි ටිකක් හොයලා බලමු මොකද්ද මේ කියන්නේ කියලා. දැන් මම ඔබට මුලින් පැහැදිලි කරලා පෙන්නවා. දැන් මේ පෙන්නන කාරණාවෙන් සිදුවී යුත්තේ පලා යාමද පිරිසිදු වෙවිල්ලක්ද? මම මුලින්ම පැහැදිලි කළා. හිවිල්ලක් නේද? අපට දැන් මේව එනකොට පලා යන්න නම් ඕනකමක් තියෙන්නේ. පලා යන්න ඕනකමක් තියෙනවා නම් එතන ඥානයද තියෙන්නේ, බියකුරුකමක්. මොකද තියෙන්නේ? බියකුරුකමන්නේ. පලා යන්නේ ඒකත් එක්කනේ. ඥානයක් ඇති වෙන්නට නම් හොයන්නට ඕනේ. දැන් ලිපදීම දුකක් කියනකොට අම්මෝ මට එපා. ලෙඩවීම දුකක් කියනකොට අම්මෝ මට එපා. වයසට යාම දුකක් කියනකොට එපා. පලා යන්න නේද නැත්තේ? බියකුරුකමක් නෙමෙයි දෙකින් තියෙන්නේ. බියකුරුකම. ප්‍රියංගේ වෙන් වෙනකොට අප්‍රියන්නා එක්ක තියෙනකොට පලා යන්න ඕනේ. හැබැයි මේ දුක කියන කාරණාව සිදු වෙන්නේ පලා යන්න එකක් නෙමෙයි, කොහොමද මේක වෙන්නේ කියලා හොයන්න. මම මේක එක කරුණක් දෙකක් කරන් ඔබට පැහැදිලි කරන්න. දැන් අපි ගත්තොත් ඉපදීම දුකක්, ලෙඩවීම දුකක්, වයසට යාම දුකක්. දැන් අපි ගත්තොත් මම මේ ලෙඩවීම කියන එක කතා කරන්නම්කො. ඔන්න ලෙඩවීම කියන්නේ ඇඟට දුක් වේදනාවක් දැනෙනවනේ. ඇඟට වේදනාවක් දැනෙනවා. මොකේද වේදනාව දැනෙන්නේ? ඇඟට. එතකොට ඇඟට වේදනාවක් දැනුණාට පස්සේ ඇඟ දන්නවද උනායි කියලා? නෑ මමයි දන්නේ. මම තව කතාවක් කියන්නම්කො. දැන් ඔන්න ඔබ හිතන්න ඔබගේ ශරීරයේ පිළිකාවක් තියෙනවා. හැබැයි ඔබ දන්නේ නෑ. පිළිකාවක් තියෙනවා ඔබ දන්නේ නෑ. එතකොට පිළිකාවෙන් මැරෙනවා. දැන් ඇත්තටම ඔබට පිළිකාවක් හැදුනද? නෑ. ඔබට පිළිකාවක් හැදුනා නම් ඔබ පිළිකාවක් හැදුන එකට බේහෙක් කරනවා නේද? ඇඟට වේදනාවක් දැනුණා, ඇඟට වෙනස්කමක් ආවා. නමුත් ඒක වෙනද කතාවක් වෙනවද? නෑ. දැන් ඔන්න අපි හිතමු පිළිකාවක් හැදෙනවා අපි දැනගත්තා කියලා. දැන් මොකද වෙන්නේ? දැන් නම් පිළිකාවක් හැදෙනවා. කලින් තියෙද්දි හැදිලා නෑ. දැන් අපි ගමු මේ කොරෝනා කාලේ තියෙන සිද්ධිත් එක්ක. සමාජලාවට ඔන්න මොනවා හරි නිබිරිසාවක් හැදෙනකොට ඔන්න මොකක් හරි කාරණාවක් ඉදිරි වැරදි පරීක්ෂණයකට අපි හිතමු කොරෝනා කියලා හම්බුණා කියලා. දැන් කොරෝනා නෙමෙයි ඇත්තට. දැන් කොරෝනා නැතුව තියෙද්දි කොරෝනා වෙන්නේ නැද්ද අපට? තියෙනවනේ. හැබැයි තියෙද්දි සමහර විට කිසිම නිමිත්තක් නැහැ. දැන් කොරෝනා නැහැ. එතකොට බලන්න එහෙනම් ඇඟට දැනෙන කාරණාව තුලදී ඒක ඒ විදිහටම තිබ්බත් එතනදී මම දැනගත්තේ නැත්තම් එතන ඒ ලෙඩේ හම්බ වෙලාද? නෑනේ.
එහෙනම් ඒ අසනීපයක් ලෙඩක් හම්බෙන්න තියෙන්නේ මම දැනගෙන මට හම්බ වීමත් එක්කනේ. දැන් එහෙනම් මේ දුක කියන කාරණාව ගොඩනැගිලා තියෙන්නේ මෝඩකම නිසාද නැත්නම් ඇත්තරම තියෙන එකක් නිසාද? මෝඩකම නිසා. ඇඟට දැනෙන කාරණාවේදී ඇඟ දන්නේ නැහැ ලෙඩක් මේක හොඳ නැහැ කියලා. අපි මම මට ලෙඩක් කියලා අපි ගන්නවා. මට ලෙඩක් කියලා අරගෙන අපි අන්න ඒකේකයි ඉන්නේ. ඉතින් අපි නිවැරදි වුණා නම් මම කියන කෙනා කවුද කියලා දන්නේ නැතුව අපි ඒක එයා කියන දේ පිළිගන්නේ නැතුව අපි නිවැරදිවම මොකද්ද මෙතන සිදුවුනේ කියලා හොයන්න පටන් ගත්තා නම් ලෙඩවීම කියන කාරණාව හොයන්න පටන් ගත්තා නම් ඇඟට ලෙඩ උනේ මමට ලෙඩ වෙච්ච කාරණා නෙමෙයි. හොයන්න පටන් ගත්තා නම් මට ලෙඩවීම කියන කාරණාවක් නෑ. මට ලෙඩවීම කියන කාරණාවක් එන්නේ නෑ. අපි හැම වෙලෙම මම පැත්තක ඉඳලා නොදන්නා මම පැත්තක ඉඳලා දෙන විග්‍රහයක් එක තමයි අපට මේ සියලු ප්‍රශ්න තියෙන්නේ. ඔය බොජ්ජංග පිළිත් එහෙම මොග්ගල්ලාන බොජ්ජංග මහා කච්චප් බොජ්ජංග හිම කියනකොට ඒ රහතන් වහන්සේලාට සමීප වෙන්නේ අහපව බෙහෙත් කළා නෙමෙයි. ඒ කියන්නේ බොජ්ජංග කියන්නේ බෝධි අංග. ඒ කියන්නේ මේ අවබෝධය කියන කාරණාවත් එක්ක ආර්ය සත්‍ය අවබෝධය කියන කාරණාවත් එක්ක. එතකොට ඒක එක්ක හොයාගෙන යනකොට මොකද වෙන්නේ? දැන් මට ලෙඩ වෙනවා නෙමෙයිනේ වෙලා තියෙන්නේ. කයට ලෙඩ උනේ මට ලෙඩ වෙනවා කියලා දාගෙන තියෙන්නේ. ඉතින් යථාර්ථයෙන් යනකොට අර පිහිටීම ඉන්නේ නැහැ. දැන් ලෙඩේකු බෙහෙත් කරාද? නැහැ. ඥානීය ඉස්මතු වෙද්දී ඒ අසනීප කතාව යෙදෙන්නේ නැහැ. ඔන්න එහෙනම් දුක තියෙන්නේ ප්‍රහාණය කරන්න නෙමෙයි පිරිසිදු හොයන්න. අපි දුකක් පීඩාවක් කෙනකොට ඔන්න මානසික ප්‍රශ්නයක් වෙනවා ප්‍රියංගේ වෙන් වෙනවා දැන් මොකද වෙන්නේ? අඬනවා වැළපෙනවා ඊළඟට අයින් කරන්න ඕනේ. හැබැයි අපි හොයන්න පටන් ගත්තා නම් මේක සිදුවන්නේ කොහොමද කියලා අන්න දුකට ඉඩක් නැහැ. දුක කියන කාරණාවට ඉඩක් එන්නේම නැහැ. අර සංකිට්ඨේන පංච උපාදානස්කන්ධහ දුක්ඛ කියලා පෙන්නනවා. පංච උපාදානස්කන්ධ කියන්නේ පින්වතුනි අද ගොඩාක් වරද්දගෙන ඉන්නවා මේ රූප වේදනා සංඥා සංකාර විඥාන පහට පංච උපාදානස්කන්ධ කියනවා කියලා මේ ලෝකේ ගොඩක් අය හිතන් ඉන්නවා. නැහැ. බුදුරණවහන්සේ පෙන්වන රූප උපාදානස්කන්ධේ, වේදනා උපාදානස්කන්ධේ, සංඥා උපාදානස්කන්ධේ, සංකාර උපාදානස්කන්ධේ, විඥාන උපාදානස්කන්ධේ කියන පහටයි පංච උපාස්කන්ධේ කියන්නේ. එතකොට මේ එක ලොකු විග්‍රහයක්. අපිට ඒක විග්‍රහ කරලා දෙන්න වෙලාවක් නැහැ. ඒක ලොකු විග්‍රහයක්. හොඳට මතක තියාගන්න රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහට නෙමෙයි පංච උපාස්කන්ධේ කියලා කියන්නේ. ඒකට පංචස්කන්ධය කියලා කියන්නෙත් නැහැ. ඒක වෙනම කරුණු පහක්. පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ රූප උපාදානස්කන්ධේ, වේදනා උපාදානස්කන්ධේ, සංඥා උපාදානස්කන්ධේ, සංකාර උපාදානස්කන්ධේ, විඥාන උපාදානස්කන්ධය කියන පහට. ඒකට වෙනම විග්‍රහයකුත් තියෙනවා. ඒක වෙනම අපි ඉගෙන ගන්න ඕනේ. ඔබට ඒක වෙනම ඉගෙන ගන්න පුළුවන් පුන්නමා සූත්‍රය, ඊළඟට සංයුත්තනිකායේ ඛණ්ඩ සූත්‍රය, ඒ වගේ ගොඩක් දේශනා තියෙනවා. ඒ වගේ ඉගෙන ගන්න පුළුවන්. එතකොට මේ ජීවිතයේ යෙදෙනවා කියන කාරණාවට තමයි මේ පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ. සියලුම යෙදී දැන් ලෙඩ වෙනවා, වයසට යනවා, මැරෙනවා, ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපාශතරක් නෙමේ සියලුම යෙදී. එතකොට මේ සියලුම යෙදෙනවා කියන ජීවිතේ පංච උපාස්කන්ධ කියන්නේ සක්කාය කියන එක. ජීවත් වෙනවා කියන එක. සුඛියත්වය කියන එක. මෙන්න මේක මුළුමහත් ජීවිතේම තියෙන හොයාගෙන යන්න. පිරිසිද හොයාගෙන යන්න. මෙන්න මේක තමයි දුක හොයාගෙන යනවා කියලා කියන්නේ. ඊළඟට මේකෙත් සත්‍යබංග සූත්‍රයේදී මේ ජාති ජරා මරණ ශෝක මේවා ඔක්කොම විස්තර වශයෙන් පැහැදිලි කරලා පෙන්නනවා. ඉතින් අපිට වෙලාව අනුවයි කතා කරන්න වෙලාවක් නැහැ. ඊළඟට දුක හටගන්න හැටි. දුක හටගන්නේ අන්න පෙන්නනවා සත්‍යබංග සූත්‍රයේම යායන්තන්නා පෝනෝ භවිකා නන්දිරාග සහගතා තත හතරාබි නන්දිනී සේටිදං කමතන්නා භවතන්නා විභවතන්නා. ඒ කියන්නේ දැන් අඥානකමත් එක්ක අපට හම්බ වුණා දැන් ඔන්න මට සද්දයක් ඇහෙනවා කියලා. දැන් ඕක සතුටින් පිළිගන්නවද නැද්ද? හරි කියලා ගන්නවද නැද්ද? හරි කියලා ගන්නවා. හරි කියලා ගත්තට පස්සේ මොකද වෙන්නේ? ඒකත් එක්ක අන්න එකතු වෙවි යනවා. මේකට කියනවා තණ්හාවේ කෘත්‍යය. මෙන්න මේක තමයි සම්පූර්ණ සිදෙන වැඩපිළිවෙල. ඔය වැඩපිළිවෙල වෙන්නේ නැහැ අඥානකම දුරු වුණා නම්. මෝඩකම ඉක්මුණා නම් අන්න එතකොට ඇහැට පේනවා කනට ඇහෙනවා කියලා දෙයක් ඇහෙන කනනේ දන්නේ නැහෙනේ. එහෙනම් සත්‍යයටපත් වුණා නම් ඇහැට පේන බවක් ලැබෙන්නේ නැහැ, කනට ඇහෙන බවක් ලැබෙන්නේ නැහැ. නිරෝධී සාක්ෂාත් වෙනවා. අය මට ලැබෙන එකක් එක නෙමෙයිනේ. ඒ වගේම මාර්ග ආර්ය සත්‍ය කියන්නේ ඒ නිවැරදි දැක්මත් එක්ක සිදුවෙන එක. ওই වැඩපිළිවෙල ජීවිතේ පවතින සම්පූර්ණින් එතකොට
ඒකත් එක්ක. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි සත්‍යීභංග සූත්‍රයේ තුරදී ආර්ය සත්‍ය විස්තර විභාග කරලා පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ ආර්ය සත්‍ය පිළිබඳව අපි විෂයක් හැටියට නැතුව අර්ථයක් හැටියට ධර්මයේ තුලින් ඉගෙන ගැනීමට යොමු වෙන්නට ඕන. එහෙම ඉගෙන ගත්තොත් තමයි අපි සැබෑවටම චතුරාර්ය සත්‍ය අවබෝධය කරා යොමු වීමක් ජීවිතය තුළ සිදු වෙන්නේ. ඉතින් ඒ නිසා ඔබටත් මේ උතුම් දේශනාව තුළින් ඔබට අපි යම් විදිහකට ඉතාම කෙටි ප්‍රමාණයක් කතා කරන්න යදී කාලය යනව ආර්ය සත්‍ය යථාර්ථව වටහාගෙන ඒක එක්ක හොයන්න යොමු වෙලා අවබෝධ කර ගැනීමට මේ දේශනාවත් උපකාරයක් කරගන්නවා කියලා අදිෂ්ඨානය ඇති කරගන්නවා.